ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලව අලුත්ම අලුත් ඊමනේ වීඩියෝ එකක් එක්ක. ඉතින් එකතු වෙන්න මං ඔයාලත් එක්ක. ඉතින් මේ වීඩියෝ එකත් ස්පොන්සර්ඩ් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ කොහොමද එක ක්ලික් එකකින්, ජස්ට් ක්ලික් එකකින් අපි කොහොමද මුදල් උපයන්නේ කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු මේ වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකට අදාළ සියලුම ලින්ක්ස් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වගේම මගේ Telegram group එකත් මතක් කරනවා ඔයාලට ජොයින් වෙන්න කියලා. ඉතින් මගේ YouTube channel එක subscribe කරන්න මෙන්න මේ වගේ වීඩියෝ එකක් ආපු සැනින් ඒ සැනින් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් අපි යමු අදත් වීඩියෝ එකට. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් කරා. ඉතින් සුපුරුදු පරිදි ඔයාලට ෆෝන් නම්බර් එක හරි ඊමේල් එක හරි දාලා රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් මම මේකෙදි ඊමේල් එක ඔයාලට රෙකමන්ඩ් කරනවා. ඉතින් මෙන්න මේ වගේ ඇත්තම ඊමේල් එකක් වෙන්න ඕන කියලා එහෙම එකක් නෑ. ඉතින් මම මේකට දාන්නේ ඇත්ත ඊමේල් එකක් නෙවෙයි. ඉතින් මම මෙන්න මේ විදිහට ඊමේල් එකක් දාගන්න. ඊට පස්සේ මෙතන මේ ලොගින් පාස්වර්ඩ් කියන එක අපි ලොග් වෙනකොට දාන පාස්වර්ඩ්. ඉතින් මේ සිකියුරිටි පාස්වර්ඩ් කියන්නේ අපි විඩ්‍රෝ ගද්දි ගන්න දාන්න ඕන පාස්වර්ඩ් එක. ඉතින් මෙන්න මේ දෙක හොඳට මතකෙ ඉන්න දෙයක් ගහලා මෙතන මේ වෙරිෆයි කෝඩ් කියන තැන මේ කොටුවේ තියෙන කෝඩ් එක ටයිප් කරන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට ටයිප් කරාට පස්සේ අපිට රෙජිස්ටර් වෙන්න තමා තියෙන්නේ. මේ රෙජිස්ටර් කියන බටන් එක ටච් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙන්න මේ වගේ අපි නොටිෆිකේෂන් වගේක් එනවා. ඉතින් මෙන්න මේ ටික අපි මේකෙන් අයින් කරලා දාමු. මේක ටෙස්ලා කියලා තමයි මේකේ පෙන්වන්නේ තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් පේනවා මගේ ඇකවුන්ට් එකේ කීයක්වත් නැහැ. ඉතින් අපි බලමු මේකට රීචාර්ජ් කරන්නේ කොහොමද සහ අනිත් දේවල් ගැනත් ඉස්සරහට. ඉතින් ගයිස් මම මේක රීලෝඩ් එකක් දාගත්තා. ඉතින් රීලෝඩ් එකක් දාගත්තා කියන්නේ මම මේක රීලෝඩ් කරා. ඉතින් දැන් ඔයාලට පෙන්වන්න පුළුවන් මගේ ඇකවුන්ට් එකේ ඩොලර්ස් 10ක් තියෙනවා. ඉතින් මගේ VIP 1 එක තමයි මං ඇක්ටිව් කරගන්නේ. ඉතින් VIP 1 එක මගේ ඇක්ටිව් වෙලා තියෙනවා. ඉතින් මම මේකේ මේ ඔයාලට පල්ලෙහාන් පේන ඒ තීරුවේ දෙවෙනි අයිකන් එක ටච් කරපුවම මෙන්න මේ වගේ එකකට යනවා. ඉතින් මෙතන තියෙනවා start 25 හරි මොකක් හරි කියලා මම ස්පෙලිංස් හරියට දන්නේ නෑ. මේ සාමාන්‍යයෙන් මම ශබ්ද නගන හරියට දන්නේ නෑ. ඉතින් මෙන්න මේ ටච් කරපුවම මෙන්න මේ වගේ කැරකිලා කැරකිලා අන්තිමේදී ඩොලර් දෙකක් අපිට පෙන්නනවා. ඉතින් ඒ ඩොලර් දෙකත් මම මේ වෙලාවෙම විඩ්‍රෝ කරලා පෙන්නනවා වගේම ඉතින් විඩ්‍රෝ කරලා ඉවරලා මම ඒකේ ප්‍රූෆ් එකත් අන්තිමේට දාන්නම්. ඉතින් මෙන්න මේ වගේ ඩොලර් දෙකක් හම්බ වුණා. ඉතින් මම දැන් යන්නේ මේකෙදි මම මගේ විඩ්‍රෝ එක ගන්නයි. ඉතින් මෙන්න මේ විදිහට ගිහපන් මෙතන ඔයාලට රීචාර්ජ් කියන තැන එහා පැත්තේ තියෙන විඩ්‍රෝ. ඉතින් මම මේකේ කලින් යූස් කරලා තියෙනවා මේ වෙන ඇකවුන්ට් එකක්. ඉතින් ඒ නිසා මට BEP20 එක දාන්න බෑ. ඉතින් මං ඒ නිසා TRC20 එක තමා දාන්නේ. ඉතින් ඔයාලට ප්‍රශ්නයක් නෑ, ඔයාලා BEP20 කියන එක දාගන්න. ඉතින් මම මේකේ මුලින්ම BEP20 කියන එක දාගන්න කියලා මට බෑ කියලා, මොකද මං කලින් පාවිච්චි කරපු නිසා වෙන ඇකවුන්ට් එකට ලින්ක් වෙලා තියෙන නිසා. ඉතින් ඊට පස්සේ මම TRC කියන එක TRC20 කියන එක හරහා යන්න බැලුවේ. ඉතින් මෙන්න මේ වරදින ස්ටෙප් ටික තමයි යන්නේ. ඉතින් ගණන් ගන්න එපා. ඉතින් මේ වරදිනවා වුණාට ඔයාට අනුව මේක හරියනවා. ඒ කියන්නේ ඔයා BEP20 හරහා ගන්නවා නම් ඔයාට මේක වැදගත්. ඉතින් මෙතන අපි withdraw amount එක ටයිප් කරගන්න ඕන. ඩොලර් දෙකක් විදිහට මම මෙන්න මේ විදිහට ටයිප් කරගත්තට පස්සේ මෙතන wallet address එක paste කරගෙන මෙතන අපි අර මුලින් දුන්න security code එක ටයිප් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට security code එක අපි මෙන්න මේ විදිහට ටයිප් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන confirm කියන එක දෙනවා. ඉතින් confirm කියන එක දෙද්දි ඔයාලට පෙන්නයි දැන් හරි මගේ අර wallet address එක දාන්න බෑ. ඉතින් ඒ නිසා මම මේකේ TRC20 එක නැවත ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ගිහිල්ලා දෙකක් ටයිප් කරලා TRC20 කියන එක ටයිප් කරගන්නවා. හරි, ඔයාලට බලා ගන්න පුළුවන්. TRC20 කියන එක මම wallet address මෙන්න මේ විදිහට කොපි කරගෙන මෙතනට ඇවිල්ලා පේස්ට් කරලා නැවත කන්ෆර්ම් දෙනවා. ඉතින් දීලා මගේ විනාඩි දෙකක් වගේ කාලයක් ඇතුළත මට මගේ විඩ්‍රෝ එක ලැබුණා. ඒක මම පෙන්නන්නම් ඔයාලට ස්ක්‍රීන්ෂොට් එකක් මේ තැනදී දැන් පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට කන්ෆර්ම් කියලා පෙන්නනවා. දැන් ඔයාලට පේනවා මෙතන ඩොලර්ස් බිංදුවයි තියෙන්නේ. ඒ කියන්නේ මට මං ඔක්කොම විඩ්‍රෝ අරගෙන. ඉතින් මේ පෙන්නුවා මගේ විඩ්‍රෝ එක ප්‍රොසෙසින් කියලා. සමාවෙන්න. ඉතින් මං දැන් පෙන්නනවා මේක රීචාර්ජ් එකක් දාගන්නේ කොහොමද කියලා. මෙන්න මෙහෙම තමයි රීචාර්ජ් එකක් දාගන්නේ. මේ පළවෙනි අයිකන් එක ටච් කරපුවාම ඔයාලට රීචාර්ජ් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ගිහපුවාම මෙන්න මේ වගේ ඒ වගේ ඔයාලට රීචාර්ජ් කරගන්න පුළුවන් Binance එක හරහා. ඉතින් මම මේක ගැන වැඩි කියලා දෙන්න හදන්නේ නෑ. මොකද මේක මම කලින් කියලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහටත් මේකෙන් අමතර විදිහට උපයන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයාලට තියෙන වගේ යාළුවන්ව මේකට ගෙන්ව ගන්න. ඉතින් මම මේක වැඩි ඔයාලට රෙකමන්ඩ් කරන වෙබ්සයිට් එකක් නෙමෙයි. ඉතින් මොකද මේක මට මුදලක් දීලා තමයි මේක ප්‍රොමෝට් කරන්න කිව්වේ. ඉතින් මේක මම වැඩිය රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මේ වගේ සයිට් වැඩි කල් තියෙන්නේ නැහැ. ඉතින් ඔයාලට ඉතින් කහන සල්ලියක් තියෙනවා නම් දැන් මට කමක් නැහැ. මේක ඇත්තටම එයාලා මට පැකේජ් එක දාලා දීලා දුන්නේ. ඉතින් මම මේක රෙකමන්ඩ් කරන්නේ නැහැ.